අහගත්තද? ඔව් ඉගෙන ගත්තේ නෑ තමයි. හැබැයි උඹලා වගේ මේ එක එකාට වහල් සේවය කර කර ඉන්නේ නෑ. මේවා උඹ ඉගෙන ගත්ත එක මේක ඇතුලේ රෑ 2:23ට ඇවිල්ලා ගහනවද රෑ දෙක. ඈ උඹ ඉගෙන ගත්තා නම් TikTok කියන එකත් ඔය ඉගෙන ගත්ත එකත් ඔය මොන TikTok හදාගෙන ඉන්නේ පුතා. නේද? නෑ. ඈ මේ ඉගෙන කසුන් වැඩ ගොඩයි. පේනව නේද ළමයි අධ්‍යාපනයේ වැදගත්කම. අධ්‍යාපනය අධ්‍යාපනයේ පියා කවුද කියලා කියපන් පුළුවන් නම්. උඹගේ අධ්‍යාපනය නිදහසේ අධ්‍යාපනයේ පියා කවුද කියලා පුතෝ? DH Dineth නෑ. අධ්‍යාපනය අරගෙන තෝ අම්මට Oh my God! අධ්‍යාපනය වැදගත් කරන අල්ල බලන්න උඹගේ අධ්‍යාපනය අරගෙන උඹ ලෝට ගිය වෙලාවද දැන් නෑ. ඉතින් පුතා ඌත් අධ්‍යාපනය වැදගත් උඹ ළමයි ඌගේ කියලා TikTok එක බලපන් ගිහිල්ලා. උඹ අධ්‍යාපනය අම්මෝ. හායි මං තමයි අධ්‍යාපනය. පුතා අධ්‍යාපනය අරගෙන අම්බෝ කියන්න දෙයක් ඉදිරි කරේ නෑ බෑ ඒ අක්කා. ඒ අක්කා සියලු දේ කිව්වා. ඒ කියන්නේ අර කියන්න දෙයක් නෑ ඒකට. ඒ අර අධ්‍යාපනයේ වැදගත්කම කියන ප්‍රශ්නේ ඇහුවා නම් ඒකට උත්තරයක් දුන්නා. You know? ඒක දැන් ඉවරයි. Don't do that මචං. You know? Moving on.